හායි යාළුවනේ, ඉතින් ඔන්න කාලෙක වීඩියෝ එකක් දාන්නේ. කාලෙක වීඩියෝ එකක් දාන්නේ. ඉතින් මගේ කලින් චැනල් සේරම නතර කරලා තියෙන්නේ, හරිද? අද අපි පොඩි බ්ලොග් එකක් කරන්න මම. ඉතින් දැන් කියන්න දෙයක්වත් නෑ ඔය. අපි යමු ගිහිල්ලා බලමු. ඉතින් ලෝඩ් එකක් කරගෙන යන්න හදන්නේ කොකෝ පාර්ට්ස්. ඉතින් අපි ගිහිල්ලාම බලමු. හරි බොයිස්, ඉතින් ඔන්න අපි පිටත් වුණා. ඉතින් ඇහෙනවද දන්නේ නෑ සද්දේ නම්. අපි දැන් පිටත් වුණා. යන්න ඉතින් ලෝඩ් එක යන්න පිටත් වෙලා තියෙන්නේ බොයිස්. හරි අපි යන ගමන් වීඩියෝ එකකුත් දාන්නම්. තෙල් ගහන්න ඇවිල්ලා ඉන්නේ ෂෙඩ් එකේ. ෂෙඩ් එකේ ඉන්න දැන් තෙල් ගහනවා. ෂෙඩ් එක නතර කරලා ඉතින් තෙල් ගහලා යන්න. තෙල් ගහන ගමන් ඉන්න බොයිස්. ඉතින් මේ 15,000 විතර තෙල් ගහනවා බොයිස්. අපි පුත්තලෙ ඉඳන් ලුණුවිලට යන්න. අද යන්නේ උඩබද්දාවට. උඩබද්දාවද උඩුබද්දාවද මන්ද ඔය? උඩුබද්දාවනේ කියන්නේ. කොහොම හරි එහෙට තමයි යන්නේ. ගිහිල්ලා බලමු. ගිහිල්ලා බලමු. මාත් මේ ෆස්ට් ටයිම් යන්නේ උඩුබද්දාවට. මම ලුණුවිලට යනවා. ස්ටෝර් එකට යනවා. කොපල් තරන් මේ යන්න හදන්නේ ලොම් පැණි එකට. ලොම් පැණි කොහොමද කියලා ගිහිල්ලා බලමු. තව තෙල් ගහනවා. හරි දැන් හරි අපි බලමු. යාළුවනේ ඉතින් මේ යන ගමන් ගත්ත වීඩියෝ එක කියන්නේ මගදී යන ගමන් ගත්ත වීඩියෝ එකක්. ඉතින් හොඳට වහිනවා. ඉතින් කෑලි දැන් තෙමෙනවා. ඒ කියන්නේ පිටිපස්සේ දැන් අපි එතන ගිහින් බලද්දි පිටිපස්සේ කෑලි උර 40ක් 45ක් විතර තෙමිලා තිබුණේ. මොකද මේ වැස්සට අහු වෙච්ච හින්දා අපි මොකද ටෙන්ට් එක උඩින් තව වෙනම ඉටි රෙද්දක් දාන් ගියේ නෑ. ඔය ටෙන්ට් එක නිකන් ටෙන්ට් එක දාගෙන ගියේ. ඉතින් පිටිපස්සේ දොරේ ගහලා තිබිච්ච උරි වගයක්, උරි කියන්නේ 30ක් 35ක් විතර තෙමිලා තිබුණා. යන ගමන් ගත්ත පට්ට වැස්සක් වහින්න. ඉතින් යාළුවනේ ඉතින් මේ වීඩියෝ ක්ලිප් එක මං ගත්තේ කම්පැනි එක ළඟට ගිහලා අපි ෆස්ට් ටයිම් ගැහුවා. ටෝකන් එක හමු වුණා අපේ. එක තමයි අපේ කියන්නේ ෆස්ට් ටයිම් ගැහුවා දෙන්න අපි පාන්දරින් මෙහෙ යද්දි තුනහමාරට විතර පාන්දර. ඉතින් 6 විතර වෙද්දි අපි එතෙන්ට ගියා. 6 නැත්තම් පහමාර වගේ මං එන්නේදී. හරියට මීටර් නෑ. ඉතින් ෆස්ට් ටයිම් ගහගත්ත අපි කොහොම හරි ගිහිල්ලා. මේ තියෙන්නේ ඒ කම්පැනි එක. ඉතින් පේනවද තව පිටිපස්සට ගොඩක් යායම්ම තියෙනවා. ඔය ඉතින් ඔන්න කම්පැනි එකට ආවා. දැන් කම්පැනි එකට ඇවිල්ලා ඉන්නේ. මේ අපේ ලෝඩ් එක. මේ තියෙන කම්පැනි පිටිපස්සෙන් ඔයාලන්ට පේනවා ඇති. ඉතින් බෑමක් තමයි දැන් තියෙන්නේ. ඉතින් බෑමක් තමයි තියෙන්නේ. මං කම්පැනි වීඩියෝ කෑල්ලක් ඔයගොල්ලන්ට දාන්න පුළුවන් වුණොත් ඇතුලේ බාද්දි. එද්දි පොඩ්ඩක් වැස්සකට අහු වුණා. ඔය ඉතින් ඒ දන්නේ නෑ කියලා බලමු. මේ ටික නම් අවුල නෑ. අවුල නෑ, තෙමිලා නෑ. පොඩ්ඩක් නිකන් අර වතුර පාර ගිහිල්ලා තියෙනවා. උස පේනවද දන්නේ නෑ, මාත් එක්ක පේනවද දන්නේ නෑ. එන උසය දැන් ලෝඩි. පේනවද උස? මේ පේනවට වඩා උසයි ඔය. ළඟට ආපුවම තමයි පේන්නේ උස. පේනවට වැඩි උසයි, ළඟට ආපුවම පේන උස. අට්ටි පිටිපස්සෙන් 7යි ඉස්සරහෙන් 6යි බං. අපි බලමු. හරි බොයිස්, ඉතින් අපි ඔන්න අතනින් ගේට් එකෙන් ඇතුළට ලොරි අරගෙන ඉතින් දැන් තරාදිය ගාවට දාගත්ත ලොරි බර කිරා ගන්න. ඉතින් බර කිරන්න එපා ලොරි, ඒ කියන්නේ කිලෝ ගන්න හොයාගන්න. ඒ නිසා ඉතින් තරාදිය ගාවට ආවා. තාම ඇතුළට ගත්තේ නෑ අපි. යෝ අපි ෆස්ට් ටයිම් ගහගත්ත මචං. කොහොම හරි ඒ වුණාට දැම්ම බාණ්ඩ වෙන්නේ නෑ අපේ එක. මාර කේස් එක කියන්නේ. දැම්ම බාණ්ඩ වෙන්නේ නෑ බං. හරිද? මේ ෆස්ට් ටයිම් ගැහුවට, ෆස්ට් ටයිම් ගැහුවට මචං මේ අපේ දැම්ම බාණ්ඩ වෙන්නේ නෑ. මොකද මෙතන තව බාණ්ඩ ගොඩක් තියෙනවා. ඒ කියන්නේ කම්පැනි ලොරි. ඒ ටික බාලා තමයි අපේ බාණ්ඩ. දැන් උඹලට වෙනදී බොයිස් මේ තියෙන්නේ. අපි ආව ලෝඩ් එක. මේ පැත්තෙන් බලන්න උස. මේක තමයි අපි ආවේ. නෑ. ආයෙ යාළුවනේ ඉතින් ඔන්න අපි උඩ ටික වෑවා. පොද උතන. හරි දැන් ඉතින් උඩ ටික බාලා තියෙන්නේ. ඉතින් ඊළඟ ටික පස්සේ පෙන්නන්නම්. ඊට පස්සේ ඔක්කොම ටික තාම බාලා ඔබ. දැන් මේකේ උඩ ටික බාලා දැන් මේ තව ලොරියක් බානවා. ඒ ලොරියක් බෑවට පස්සේ තමයි අපේ ඉතුරු ටික මේ යට ටික බාන්නේ. ඒ ටික බාලා යන්න ඕනේ. දැන් වෙලාව කීයද? 10:20 වෙලාව බොයිස්. යද්දී එකවත් වෙයි මං හිතන්නේ. මේ ටික බෑවට පස්සේ මං වීඩියෝ එකක් දාන්නම්. ලොකු වීඩියෝ එකක් නෙමෙයි මේක, පොඩි වීඩියෝ එකක්. හැමෝම සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන්න. යාළුවනේ ඉතින් මේ වීඩියෝ එක ගත්තේ මං යන ගමන් ඉතින් හරිම ශෝචනීය අවස්ථාවක්. මොකද ඉතින් ලෝඩ් එක අපි රිටර්න් වුණා. ඒ කියන්නේ උඩ ටික අපි බෑවා. පල්ලෙහා ටික බාන්න තියලා තිබුණේ. ඉතින් පල්ලෙහා ටිකේ වැලි වගයක් තිබිලා, ඒ කියන්නේ උර දෙක වැලි වගයක්, මේ උර දෙකක් අරගෙන එයාලා සවල් කරනවා මේකට දාලා. ඉතින් ඒ දේ ගත්ත උර දෙක කොහොම වැලි වගයක් වුණා. ඉතින් ඒ හින්දා ලෝඩ් එක රිටර්න් වුණා. ඉතින් අවුල් මාරම අවුල්. ඉතින් මොකද අමාරුවෙන් පටවපු ලෝඩ් එකනේ. ඉතින් ඔය රිටර්න් වෙලා යන ගමන් ඉන්නේ. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.